ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ මේ බලන්න ලස්සන ගොඩාක් දේවල් එක අපිත් අදත් ඇවිල්ලා ඉන්නවා අපි ඔයාලත් එක්ක DPKIDS එක ලස්සන නිර්මාණ කරන්න. මේ බලන්න අපේ මැදිරිය අද හරිම ලස්සනයි. නත්තල් ගස් තියෙනවා. මේ නත්තල් මාසෙනේ නේද? ඉතින් අපි ඔන්න අපේ දූලා පුතාලට ඉක්මනටම නත්තල් අරන් ආවා. මොකද මේ සැරේ අපේ නත්තල් ගහ අපේ දූලා පුතාලා අපේ දූලා පුතාලගේ අතින්ම හදාගන්න ලස්සන නිර්මාණ වලින් අපි හැඩ කරමු. ඒකෙන්ද තමයි අපි කලින්ම නත්තල් අරගෙන ආවේ අපේ දූලා පුතාලට ලස්සන නිර්මාණ කරලා මේ සැලේ නත්තල ලස්සනට සරස ගන්න උදව් කරන්න. ඉතින් නත්තල් කියපුවම දූලා පුතාලට කවුද එකපාරට මතක් වෙන්නේ? ඔව් නත්තල් සීයා තෑගි ගොඩක් අරන් එනවනේ නේද මගේ දූලා පුතාලට? තා මොනවද? ඔව් නත්තල් ගහ, පිනිමුවා, ලස්සන තරු ගොඩාක් දේවල් තියෙනවා නේද? ඉතින් අපිත් එක්ක දිගටම ඉන්න අපි මේ ඔක්කොම හදලා බලමු කොහොමද හදන්නේ කියලා. ඔව් මේ බලන්නකෝ ලස්සන. මම අද තෝරගත්ත ඕනෙම දරුවෙකුට පහසුවෙන්ම හදාගන්න පුළුවන් ලස්සන නත්තල් සීයෙක් ඔරිගමි ක්‍රමයට කොහොමද හදාගන්නේ කියලා බලන්න. මේ බලන්න ලස්සනයි නේද? එහෙනම් අපි හදලා බලමු මේක කොහොමද හදන්නේ කියලා. එහෙනම් අපි හදන්න පටන් ගමු. මං වෙනදා වගේම මේ නත්තල් සීය හදන්න සෙන්ටිමීටර් 15ක් දිග 15ක් පළල කොලයක් ගත්තා. හැබැයි මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ මේ නත්තල් සීයගේ මූණ කොටසට සුදු පාට පේනවනේ. ඒකින්ද පාට දෙකේ කොලයක් ගත්තොත් ඒ කියන්නේ එක පැත්තක් රතු අනිත් පැත්ත සුදු පාට හෝ වෙනත් පාටක් තියෙන කොලයක් ගත්තොත් අපිට මේ මූණේ හැඩේ මෙහෙමම ගන්න පුළුවන්. දූලා පුතාලා ළඟ මේ වගේ කොලයක් ගන්න නැත්නම් එක වගේ කොල දෙකක්. ඒ කියන්නේ සුදු පාට කොලයකුයි රතු පාට කොලයකුයි කපලා අලවලා ගන්න. එතකොට තව ටිකක් මීටත් වැඩිය ටිකක් ශක්තිමත් විදිහේ ලස්සන නත්තල් සීයක් හදාගන්න පුළුවන්. දැන් ඔන්න හරිම ලේසි. අපි මේ කොලේ අරගෙන රතු පාට පැත්ත එළියට එන විදිහට මෙන්න මෙහෙම ත්‍රිකෝණයක් විදිහට නමා ගන්නවා. හරි. ඊට පස්සේ මේක දිග ඇරලා මේ පැත්තේ කෙළවර මෙන්න මේ මැද රේඛාවට නමනවා. මේ කෙළවරවල් හරියටම නමන්න. ඊළඟට අපි අනිත් කෙළවරත් මෙතන මැද රේඛාවට නමනවා. ඒ නමනකොට මැද සුදු දාරේ පේන්නේ නැති වෙන්න නමන්න. හරි. ඔන්න දැන් නත්තල් සීයාගේ මේ නත්තල් තොප්පිය හදාගෙන ඉවරයි අපි. දැන් හදන්නේ මූණ කොටස. දැන් මෙන්න මේ කෙළවරට නමන්න ඕනේ. ඊළඟට මේ කෙළවර මෙන්න මේ කෙළවරට නමන්න ඕනේ. මෙන්න දැන් මූණ හැඩේ අපිට ටිකක් එනවා. ඊට පස්සේ අපි මෙන්න මේ රේඛාව, ඒ කියන්නේ තොප්පියේ මෙන්න මේ සුදු රේඛාව හදාගන්න අපි මෙන්න මෙහෙම පොඩ්ඩක් නමනවා. ගොඩක් මහතට ගත්තොත් ටිකක් ලස්සන නැති වෙයි. ඒකින්ද අපි පොඩියට මේ පටියක් වගේ එන විදිහට මෙහෙම නමමු. පැහැදිලි. ඊට පස්සේ අපි මේක අනිත් පැත්ත හරවනවා. අනිත් පැත්ත හරවනකොට අපිට මෙතන පේනවා සුදු පාට කෙළවරක් එක පොඩි ත්‍රිකෝණ දෙකක්. අපි මේ ත්‍රිකෝණේ මෙන්න මේ දාරෙන් මෙන්න මේ ත්‍රිකෝණය මෙහෙම ඇතුල් පැත්තට මෙහෙම නමනවා. මේ පැත්තත් ඒ වගේම මෙන්න මෙහෙම ඇතුල් පැත්තට නමනවා. මෙන්න බලන්න අපේ නත්තල් සීය හදලා ඉවරයි. අපි දැන් මේ නත්තල් සීය තව ටිකක් හැඩ කරගමු. දූලා පුතාලට පුළුවන් ලස්සන S2ක් මෙතෙන්ට අලව ගන්න. S2ක් හොයාගන්න නැත්නම් අපිට පුළුවන් පෑනකින් ඇඳ ගන්න. ලස්සන හිනාවකුත් අඳිමු අපි. ඔන්න මෝන ඇඳගත්තා අපි. ඊළඟට අපි මෙතනට අපේ දූලා පුතාලා ළඟ තියෙනවා නම් අර ලස්සන බීඩ් එකක් අලවන්නත් පුළුවන් මේ වගේ. එහෙම නැත්නම් පුළුන් තියෙනවා නම් පුළුන් වලින් පොඩි රවුමක් ඇඳලා අලව ගන්නත් පුළුවන්. මේ බලන්න දැන් අපේ
නත්තල් සීය අපි ලස්සනට හදාගෙන ඉවරයි. ඉතින් මගේ දුවලා පුතාලට පුළුවන් මේ වගේ නත්තල් සීයක් හදලා අපි හිතමු මෙන්න මේ වගේ නූලක් අරගෙන පොඩි කෑල්ලක් කපලා ටේප් එකක් පොඩි ඩබල් සයිඩ් ටේප් එකක් හරි මේ වගේ ග්ලිටර් පේපර් එකක් හරි අරගෙන ඒකේ මෙහෙම අලවලා එක මේ පැත්තේ මෙහෙම අලව ගත්තොත් මේ බලන්න අපිට එතකොට මේ වගේ ටිකක් හදාගත්තොත් අපේ නත්තල් ගහ සරසන්න එල්ලන්න පුළුවන් මේ වගේ ලස්සනට එක එක පාටින් හදාගත්තොත් මම ඒ වගේම දැන් අපි මේක හදාගත්ත සෙන්ටිමීටර් 15ක් දිග කොලයකින් ඒ කොලේ 4ට කපලා ඒ කියන්නේ එක කොලයක් සෙන්ටිමීටර් 5ක් දිග 5ක් පළල එන කොළ වලින් තමයි මෙන්න මේක හදාගෙන තියෙන්නේ මෙන්න මේ චූටියව හදාගෙන තියෙන්නේ ඉතින් මේ දෝල පුතාලට මේ වගේ ලොකු ඒවා මේ වගේ පොඩි ඒවා එක එක ප්‍රමාණ වලින් හදලා නත්තල් ගහේ එල්ල ගන්න සරස ගන්න දැන් අපි මේක අලවලා බලමු මේ කාඩ් එකක් විදිහට කොහොමද ලස්සන කරගන්න කියලා. මේ අලවනකොට අපි මෙතන මේ කොටස ඉස්සෙල්ලා අලවගෙන ඉමු. නැත්නම් ඒක දිගහැරෙනකොට අපිට ලස්සනට අලව ගන්න බෑ. ඊට පස්සේ මෙන්න මෙහෙම රම් ටිකක් ගාලා අලවගමු. යත්තක් මේ බලන්න ලස්සන නිර්මාණයක් නේද? මේ වගේ පාටින් හදලා අපේ දුවලා පුතාලට පුළුවන් මේ සැරේ නත්තල හරි ලස්සනට සරස ගන්න. අනිවාර්යෙන් හදලා බලන්න මේ වගේ ලස්සන තව නිර්මාණ කරමු අපි. DP Kids එක දිගටම එකතු වෙලා ඉන්න. අයබෝවන්.